Dubai. First of all, I would like to thank Hunter TV for giving us this great opportunity to show our talent in this wonderful event, and I am so excited to show my performance. So, I would invite all of you to show your talent in this great event. So, bye! See you there! අයිබෝන් හැමෝටම ඔයාලා දැනටම දන්නවා ඇති ඩුබායි සිංගින් ස්ටාර් කියන්නේ මොකක්ද කියලා. ඩුබායි සිංගින් ස්ටාර් කියන්නේ ඔයාලට ඒ වගේම මට ලැබිලා තියෙන අනගිය අවස්ථාවක්. මොකද මම දන්න තරමින් හැම රටකම වගේ සිංගින් ස්ටාර් ටැලන්ට් ෂෝ වගේ ගොඩක් වැඩසටහන් පැවැත්වෙනවා. නමුත් ඩුබායි වල ප්‍රථම වරට ඩුබායි සිංගින් ස්ටාර් වැඩසටහන පැවැත්වෙන්නේ. ඒ වගේම ලංකාවේ හඬක් තමයි යනවා හොයන්නේ. ඇත්තටම හඬ ටීවී එක තුලින් කරන මේ වැඩසටහන මහඟ අවස්ථාවක් මේක අපි හැමෝටම. ඉතින් මම ආරාධනා කරනවා මමත් උද්‍යෝගයෙන් බලාගෙන ඉන්නවා තරඟේ සහභාගී වෙන්න. මගේ යාළු මිත්‍රයෝ හැමෝටම යහළුවෙ කියන හැමෝටම මේ රාජ්‍යයේ මම නොදන්න සමහර විට ඇති මේ වීඩියෝ එක දැකලා හරි ඔයාලා මේ තරඟයට අයදුම් කරන්න සහභාගී වෙන්න මමත් බලාගෙන ඉන්නවා. අපි හැමෝම එදාට හම්බෙමු. සුබ දවසක්. මම ගීතාංජලි. මම ඉන්නේ ඩුබායි වල ෆයිනෑන්ස් මෙට්‍රෝ ස්ටේෂන් එක ළඟ. ඉතින් ඇත්තටම මේ රට ලස්සන රටක්. ගොඩාක් මිනිස්සු කාර්යබහුලයි. ඉතින් කාර්යබහුලත්වයෙන් මිදිලා ජීවිතේට පොඩ්ඩක් වෙනස් වෙන්න විදියට පිපාසයට දිය බිඳක් වගේ දෙයක් වෙයි කියලා මම මේ සිංගින් ස්ටාර් වලින් හිතනවා. ඉතින් මමත් ඉස්සරහට තරඟ වැදීමට බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අයිබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔබ සැමට. මම මේ අවස්ථාවක් කරගන්නවා හඬ ටීවී ආයතනයටත් ඒ නිෂ්පාදකවරුන්ටත් ස්තුති කරන්න. ඩුබායි සිංග් ස්ටාර් වැඩසටහන පිළිබඳව. ඉතින් ඇත්තටම ලොකු හයියක් මේ UAE වල වැඩ කරන අපේ සහෝදර සහෝදරියන්ට ලොකුම හයියක් මේ වගේ වැඩසටහනක් හඬ ටීවී එකෙන් නිෂ්පාදනය කරපු එක ගැන හරි ආඩම්බරයක්. ඉතින් අපේ ගොඩාක් සහෝදර සහෝදරයෝ ඉන්නවා ගීත ගායනාවට හැකියාව තියෙන. ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ හැකියාවන් ඉදිරිපත් කරගන්න අවස්ථාවක් නැතුව මේ කරන කියලා රැකී රක්ෂාත් එක්ක ගොඩක් බිසි වෙච්ච අය. ඉතින් ඒ වගේ මේ වගේ රටවල ඉන්නකොට අපිට ප්‍රශ්න ගැටලු අපේ පවුල් වල ප්‍රශ්න හැම දෙයක්ම ඔළුවේ තියාගෙන තමයි අපි මේ වගේ වැඩ කරන්නේ. අපිට නිදහස් මනසකින් මේ වගේ රස්සාවක් කරගන්න හරි අමාරුයි. ඉතින් එවන් අවස්ථාවක හඬ ටීවී වෙතින් මේ කරපු මේ කාර්යය ඇත්තට මහත් ආශිර්වාදයක් අපේ ශ්‍රී ලාංකික සහෝදර සහෝදරියන් වෙනුවෙන්. ඉතින් ඔන්න ආදරණීය සහෝදර සහෝදරවරුනි ඕගොල්ලන්ට දැන් අවස්ථාව තියෙනවා. හඬ ටීවී ඒ අවස්ථාව උදා කරලා දීලා තියෙනවා. ඔයාලට පුළුවන් දැන් ඔයාලගේ හැකියාවෙන් ඉස්සරහට යන්න, ඔයාලගේ හීන ජය ගන්න. හඬ ටීවී දැන් ඔයාලට ඒ අවස්ථාව දීලා තියෙනවා. ඉතින් මම දකිනවා ගොඩාක් දැන් මේ වෙනකොටත් තරඟකරුවන් තරඟකාරියන් රාශියක් අපේ ගෲප් එකේ ඉන්නවා. ඉතින් මම හදවතින්ම හඬ ටීවී එකටත් මේ වැඩසටහනට සහභාගී වෙන මගේ ආදරණීය ශ්‍රී ලාංකික සහෝදර සහෝදරියන්ටත් හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. යන්න සිං කරන්න ඩුබායි සිංග් ස්ටාර් සමග එකතු වෙන්න ඕගොල්ලන්ගේ ඩ්‍රීම්ස් එකට යන්න. ඉතින් මම ප්‍රියංගි අබුඩාබි තමයි මම වැඩ කරන්නේ. ඇත්තම කිව්වොත් මමත් සහභාගී වෙන්න තමයි හිටියේ. නමුත් මගේ මම කරන ජොබ් එකත් එක්ක මට සහභාගී වෙන්න අපහසුයි. නමුත් මම මේ පැත්තේ හිටියත් මම ඕගොල්ලන්ට ආශිර්වාද කරනවා. ඕගොල්ලන්ගේ ලස්සන ගමන හඬ ටීවීත් එක්ක දිගටම යන්න.